පුතේ අපි ගුරුත්වාකර්ෂණ ශේෂ පාඩමේ පළවෙනි කොටස ඉවර කළා. ඒ වගේම දෙවෙනි කොටසත් ඉවර කළා. දෙවෙනි කොටසේ අවසානයේ මට මතක හැටියට ගුරුත්වාකර්ෂණ යටතේ අපි කළේ පෘථිවි ස්කන්ධය සහ පෘථිවි ඝනත්වය. එහෙම කතා කරපු අපිට එකපාරට අනිත් පාඩමට එන්න හරිනේ වගේ හින්දා මම පොඩි උදව්වක් කරන්න. ඒ කියන්නේ පළවෙනි කොටස නතර කරන්න. මෙන්න මෙහෙම. ඒකේ අග කොටස අපි අරගත්තාම ලිව්ව සමීකරණය g සමානයි g වරක් m යට r වර්ගය. r වර්ගය. දැන් එතකොට මේකේ අපිට m මුක්ත කළොත් m සමානයි gr වර්ගය බෙදීම කැපිටල් G. කැපිටල් G. එතකොට එහෙනම් අපිට එනවා m සමානයි සිම්පල් g කියලා කියන්නේ 9.8 හෝ 9.8යි එක උනත් කමක් නැහැ. 6400 මීටර කරමු. 6.4 වැඩි කිරීම 10/6යි. දැන් බලන්න මේකේ වර්ගය. ඊළඟට මේක බෙදීම 6.67 වැඩි කිරීම 10 - 11යි. ඔයාට ලැබෙන්නේ පෘථිවි ස්කන්ධය. මේක දල වශයෙන් 6 වැඩි කිරීම 10/24ක් විතර වෙනවා කිලෝග්‍රෑම්. ඔය අපිට ලැබුණේ පුතේ පෘථිවියේ ස්කන්ධය. ඔයාලට මතක ඇති අපි පෘථිවියේ ඝනත්වය ප්‍රකාශ කළා ρ සමානයි n බෙදීම v. ඒතර v කියන්නේ 3න් 4ක් ϕr ඝනය. ඒ කියන්නේ 3න් 4ක් ϕr ඝනය. දැන් 3 නගිනවා උඩට 3ක් n. දැන් ඔයාලට පුළුවන් මේ ආගයන් ආදේශ කරන්න. එතකොට අපිට එනවා ආගයන් ආදේශ කරපුවාම එහෙම අත්‍යවශ්‍ය නැහැ. ඔන්නම් ඔබ ආදේශ කරන ස්කන්ධය හොයාගත්ත එක මෙතෙන්ට දාන්න. ඒ කියන්නේ 3 වැඩි කිරීම 6 වැඩි කිරීම 10/24 බෙදීම 4 වැඩි කිරීම 22 මම දාන්නම් 7 පස්සේ උඩට දාන්නම්. මේක 6යි නැත්නම් 6 වැඩි කිරීම 6.4 වැඩි කිරීම පෘථිවි අරේනේ 10/6. ඒකේ ගාණය. අර යට තිබුණ මේ 7/22 7 නගිනවා උඩ. දැන් ඔයාලට එනවා පෘථිවියේ ඝනත්වය. දැන් ඔයාලට එනවා පෘථිවියේ ඝනත්වය ρ සමානයි ආසන්න වශයෙන් එනවා 5500ක් විතර. ඒක ඝන මීටරයට කිලෝග්‍රෑම්. ඔය ඇති. ඊට අමතරව උන්නම් පෘථිවි මධ්‍යහන ඝනත්වය ආසනම් ඒක 10000ක් විතර වෙනවා. දල වශයෙන් ගත්තාම ඒකත් ඝන මීටරයට කිලෝග්‍රෑම්. ඔන්න අපිට ආවා ඒ අගයත්. දැන් මෙන්න මේ විදිහට අපි එදා කළා මතක ඇති. අද අපේ මාතෘකාව මෙතනින් එහාට යනවා. එහෙනම් ඔබට තේරෙනවා ඇති අපි දැන් ඔන්න කතා කළා ස්කන්ධය කතා කළා. අපි කතා කළා ඝනත්වය. එතකොට මේ අපිට ලැබෙන්නේ මේ ඝනත්වය කියන එක පෘථිවියේ තැනින් තැනට වෙනස් වෙනවා ඇත්තටම. හරි අගයක් හරියට කියා ගන්න බෑ. ඒක මධ්‍යයන් අගය වෙනස් වෙනවා. එහෙම නැත්නම් ක්‍රෝ එකේ හරි අගය වෙනස් වෙනවා. ප්‍රාවරණීය අගය වෙනස් වෙනවා. ඊට අමතරව අභ්‍යන්තර අගය අරගත්තොත් ඒ විහිදලා තියෙන රටාවත් එක්ක ඝනත්වය තවත් දුරට වෙනස් වෙනවා. ඒ නිසා ඒක ගැටලුවක් කරගන්න එපා. අපිට ඒක හරි අගයක් කියා ගන්න අපහසුයි. ඉතින් ඒ නිසා ඊළඟ අපේ අද මාතෘකාව වෙන්නේ පෘථුවිය වටා චන්ද්‍රයාගේ චලිතය. මොකද්ද පුතේ? පෘථුවිය වටා චන්ද්‍රයාගේ චලිතය. මම හිතනවා මම මේ කියනවත් එක්කම ඔබ මාතෘකාව ලිව්වනම් ගොඩක් වැදගත් වේවි. ඔබට පහසු වේවි. පෘථුවිය වටා චන්ද්‍රයාගේ චලිතය. මෙන්න පුතේ පෘථුවිය. මුගේ අරේ R. මුගේ ස්කන්ධය M. ඔන්න දැන් මෙන්න මේ වගේ දුරකින් R දුරකින් ඉන්නවා චන්ද්‍රයා. සිම්පල් M. මම අකුරු දාලා තියෙන්නේ මේ ඒක නම් වලට ගැලපෙන්න නෙමෙයි. හොඳේ. මේ දාලා තියෙන්නේ මෙයාගේ ස්කන්ධය, මේ දාලා තියෙන්නේ චන්ද්‍රයාගේ ස්කන්ධය. ඒක මූන් එර්ත් ඒව ගැන මම හිතුවේ නෑ. දැන් එතකොට ඔබ එහෙමනම් මෙයාට තියෙනවා ප්‍රවේගයක්. ඒක v. මෙයාට තියෙනවා ආවර්ත කාලයක්. ඒක t. එයාට තියෙනවා කක්ෂ ආරයක්. ඒක r. සිම්පල් r. දැන් මෙන්න මෙහෙම චලිත වෙනකොට අපිට පුළුවන්
මෙයාගේ හට ගන්නා වූ ගුරුත්වාකර්ෂණ බලය. ඒක G m වරක් m යට r වර්ගය. මේ තමයි ගුරුත්වාකර්ෂණ බලය. මම F දැම්මේ නැහැ. මම නිකම් අරගත්ත ගුරුත්වාකර්ෂණ බලය. මේ ගුරුත්වාකර්ෂණ බලය ඇති කරන්නේ කේන්ද්‍ර අභිසාරී බලය. ඒක ඇවිල්ලා mr ඔමේගා වර්ගය. ඔන්න දැන් අමතකද දන්නේ නැහැ. මම හැමදාම මේවා ලියන හැබැයි අදත් ඒ උදව් කරන්නම් පස්සේ මකන්න. F සමානයි කේන්ද්‍ර අභිසාරී බලය එකක් m වරක් v ඔමේගා. අනික m වරක් r ඔමේගා වර්ගය. අනික m වරක් v වර්ගයට r. දැන් මේක කට පාඩම් ඇති. මම මෙන්න මෙයාව තමයි ගත්තේ. එතකොට මට එනවා පුතේ n කෙනෙක් පටාස්. එතකොට මට එනවා gm බෙදීම r වර්ගය සමානයි සිම්පල් r වරක් ඔමේගා කියන්නේ 2.5 බෙදීම t. ඒ නිසා මම ආදේශ කරන්නම් 2.5 වල වර්ගය 4.5 වර්ගය t වල වර්ගය. එහෙනම් දැන් මට පුළුවන් මේකෙන් t යුක්ත කරන්න. එහෙනම් t වර්ගය සමානයි t වර්ගයෙන් මෙහෙට එනවා 4.5 වර්ගය වරක් r ඝනය බෙදීම gm. ඔයාට ඕනනම් මේ gm අයින් කරත හැකි. ඒ කොහොමද? ඔයා දන්නවා ආයි මතක් කරනවා නම් gm m යට r වර්ගය සමානයි mg. මේකට මේක කපලා ගියපුවාම gm සමානයි gr වර්ගය. මේ උදව් කරන්නේ හොඳේ බණින්න එපා. උදව් කරන්නේ. ඒ නිසා උන්න ලියත හැකි එහෙනම් t වර්ගය සමානයි 4.5 වර්ගය බෙදීම gr වර්ගය වරක් r ඝනය. ඒ කියන්නේ පුතේ t වර්ගය සමානුපාතික වෙනවා ලස්සනමදිද? t වර්ගය සමානුපාතික වෙනවා r ඝනයට. මෙන්න මෙතනින් වාට පුළුවන්කම ලැබෙනවා ඔය අගය හොයන්න. දැන් පෘථිවි වට චන්ද්‍රයාගේ චලිතය මේ අපේ කතන්දරේ. මෙහෙම යනකොට පුතේ එහෙනම් අපිට ලියත හැකි t වර්ගය සමානයි වඩ ආදේශ කරපුවාම 4.5 වර්ගය 5 වල අගය ආදේශ කරන්න බෙදීම g කියන්නේ 9.8 ආදේශ කරන්න r කියන්නේ එතකොට මේක පස්සේ කපා ගන්න පුළුවන් හදා ගන්න පුළුවන්. මෙතන r වර්ගෙනේ තියෙන්නේ. එතකොට මෙතන තියෙනවා චන්ද්‍රිකාට දුර. චන්ද්‍රයාට දුර අපි සාමාන්‍යයෙන් අරගන්නේ පෘථිවියේ මේ අරයට දුර මෙන් 60 ගුණයක් වගේ. එහෙනම් සාමාන්‍යයෙන් අරගත්තාම අරගන්නේ එතකොට එහෙනම් 60 වරක් අපි ගන්නවා r කියලා කියන්නේ එතකොට මේ r නේ. එතකොට r මෙතෙන්ට දාන 60 වරක් r. මෙතෙන්ට වඩා අගේ ආදේශ කරන්න පුළුවන්. මෙතෙන්ටත් අගේ ආදේශ කරන්න පුළුවන්. එතකොට මෙන්න මේකේ ගණය තමයි ඔය තියෙන්නේ. 60 r ගණය. දැන් මෙතන සුළු වුණාට පස්සේ එක r එකක් කපලා යනවානේ. ඒක හිමීට හොයාගන්න පුතේ. නැත්තම් ඕගලන්ට මේක කරගන්න ටයිම් නැති වෙයි. මෙන්න මේ හෙව්වහම අපිට එනවා මේක ආසන්න වශයෙන් අගේ ආදේශ කරන්න ආසන්න වශයෙන් එනවා දින 27ක් විතර. එක පොත්වල එක සටහන් වල එක දේවල් තියෙනවා. දින 27යි 27.3යි ආසන්න වශයෙන් ගත්තාම මේ මතක තියාගන්න එපා. අවශ්‍ය නැහැ. මේවා මම නිකන් ආසාව ඇති කරන්න කියලා දෙන්නේ. ඉතින් චන්ද්‍රය අපි දන්න කෙනෙක්, අපිට දැනෙන කෙනෙක්, පෘථිවිය අපි දන්න කෙනෙක්, දැනෙන කෙනෙක්. අඩු ගානේ චන්ද්‍රයාට පෘථිවි වටා යන දවස් කීයදවත් කියලා දන්නේ නැත්නම් ඒක පොඩි මධිකමක් වගේ දැනෙන නිසා තමයි මම ඒක අරගෙන දුන්නේ. එහෙනම් ඇත්තට ඔන්න චන්ද්‍රයාට පෘථිවිය වටා ගමන් කරන්න මේ විදිහට ගත්තාම දින 27ක් විතර ගත වෙනවා. දැන් අපි එහෙනම් චන්ද්‍රයාගෙන් සමු ගන්න හදන්නේ. චන්ද්‍රයාගෙන් සමු අරගෙන මං එනවා චන්ද්‍රිකාගේ චලිතයට. මේ දවස්වල චන්ද්‍රිකා කොයි හරිය චලිත වෙනවද කියන්න දන්නේ නැහැ. හරි කොහොමද කමක් නැහැ. චන්ද්‍රිකා නෙමෙයි චන්ද්‍රයා. අපිට චන්ද්‍රිකාවක් කියලා ගමුකෝ. චන්ද්‍රිකාට වම ප්‍රශ්නයක් ඇතිවෙන්න පුළුවන්. ඒ නිසා අපි ගමු චන්ද්‍රිකාවක්. මේ තියෙන්නේ චන්ද්‍රිකා හරි චන්ද්‍රිකාවක් හරි අපි කක්ෂගත කරන්න යන්නේ. ඔන්න යාට දුර කලින් වගේ මාරු. පෘථිවිය හරි වෙනස් වෙන්නේ නැහැ. ඒක r කැපිටල්. අපිට සුපුරුදු කැපිටල් M ඉන්නවා.
අර ඉන්නේ චන්ද්‍රිකා. දැන් ඔන්න චන්ද්‍රිකාටත් තියෙනවා කලින් වගේම පුතේ මෙහෙම වේගයක්. ස්කන්ධයක් තියෙනවා. ආවර්ත කාලයක් තියෙනවා. තවත් ඔන්නම් වැඩි දියුණු කරනවා නම් මෙයාට කෝණික ප්‍රවේගයකුත් තියෙනවා. මේ තමයි චන්ද්‍රිකා. චන්ද්‍රිකාගේ චලිතය සලකලා අපිට පුළුවන් සමීකරණ ලියන්න. එහෙනම් මේක මතත් හට ගන්නවා නේද කලින් වගේම කේන්ද්‍ර අභිසාරී බලයක්. අන්න ඒ කේන්ද්‍ර අභිසාරී බලය mv වර්ගයට r අපිට සමාන කරන්න පුළුවන් පුතේ gm වරක් m යට r වර්ගයට gm වරක් m යට r වර්ගයට. දැන් ඔන්න අපිට එනවා මේ ස්කන්ධය m පටාස් m කපල යනවා. ඒ වගේම මෙතන අපිට එනවා කේන්ද්‍ර අභිසාරී බලය සමීකරණය මේ r කෙනෙකුත් අපිට පටාස් කපලා දාත හැකි. අපිට එනවා v වර්ගය සමානයි gm යට r. එහෙනම් දැන් අපිට අගයක් ආවා. හැබැයි පුතේ මෙන්න මේ චන්ද්‍රිකාව පෘථුවියට ආසන්නෙන් ගමන් කළොත් මෙන්න මේ r කැපිටල් R වන පෘථිවි හරයට සමාන වෙනවා. අපි හිතමුකෝ මේ අපේ චන්ද්‍රිකා මෙහෙම වෙනකොට පෘථිවියට ආසන්නෙන් චලිත වෙනවා කියලා. එතකොට ඔයාට එනවා gm යට කැපිටල් R වල වර්ගමූලය. දැන් චුට්ටකට ඉස්සෙල්ලා මේ බෝඩ් එකේ මෙන්න මෙතනම මම ලිව්වා gm සමානයි gr වර්ගය කියලා. එහෙනම් දැන් ඔක ලියලා කටපාඩම්නේ. එහෙනම් ඔයාට මේකට දාත හැකි gr වර්ගය බෙදීම r කියලා. ඔන්න එහෙනම් ආසන්නෙන් චලිත වෙනකොට v සමාන වෙනවා වර්ගමූල grට. දැන් ඔයාට පුළුවන්කම ලැබෙනවා ඔන්න ඔය චන්ද්‍රිකා මෙන්න මේ චන්ද්‍රිකා පෘථිවියට ආසන්නෙන් චලිත වන විට අගය ආදේශ කරන්න 9.8යි 8යි එක ඕනේ 8 දාමුකෝ r කියන්නේ 6.4 වැඩි කිරීම 10/6යි. මේකේ වර්ගමූලය මෙන්න මේගේ දල වශයෙන් තප්පරයට කිලෝමීටර් 8ක් විතර වෙනවා. අන්න පුතේ කිසියම් චන්ද්‍රිකාවක් පෘථිවියට ආසන්නෙන් ගමන් කරන මොහොතකදී එයාගේ ප්‍රවේගය තප්පරයට කිලෝමීටර් 8ක් විතර වෙනවා. අන්න ඒ වෙනකොට යාගේ ආවර්ත කාලය වලට හොයන්න පුළුවන්. ඒක හොයන්න කොහොමද ඔයාලා දාන්නේ? මේකට දානවා v සමානයි r ඔමේගා. දැන් ආසන්නයෙන් යන්නේ එහෙනම් කැපිටල් R. ඔමේගා කියන්නේ 2π බෙදීම t. එහෙනම් පුතේ t සමානයි 2π r බෙදීම v. ඉතින් දෙයනේ දැන් අපි v හොයාගත්තනේ. ඒ හොයාගත්ත v ගෙනල්ලා ගහනවා මේක ASCII. r අගේ ගන්නවා. ඔන්න ඔය කාලය අපිට එනවා ආසන්න වශයෙන් අපිට එනවා තත්පර 5000ක් විතර. එහෙම නැත්නම් ඔක අපිට ගන්න පුළුවන් පැය 1.4ක් විතර කියලා. ඒක මතක තියාගන්න එපා. මම නිකන් ආසාවට දුන්නේ මට මතක තියෙන නිසා මේ වෙලාවේ. ඒ නිසා ඔන්න අපිට ඔන්න චන්ද්‍රිකා ගැන අපි දැන් කතා කළා. දැන් අපි කතා කළේ චන්ද්‍රිකාගේ චලිතය. මේ තියෙන්නේ. මෙතනින් එහාට අපි එන්නේ ලස්සන මාතෘකාවකට. ඒ තමයි මෙහෙම චන්ද්‍රිකා කක්ෂගත කරලා අපිට හරියන්නේ නැහැ. ඒ කියන්නේ මේ අපිට කක්ෂගත කරන්න ඕන ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ කිසියම් චන්ද්‍රිකාවක් කක්ෂගත කරපුවාම නිවැරදි කක්ෂය ගමන් කරනවා නම් අපි ඒකට කියනවා භූස්ථාවර චන්ද්‍රිකාවක් කියලා. එහෙනම් අපේ මාතෘකාව ලියන්න පුතේ භූස්ථාවර චන්ද්‍රිකා. භූස්ථාවර චන්ද්‍රිකාව ගැන කතා කරන්න යන්නේ. ඒක මෙහෙම කතා කරමු. අපි පොඩ්ඩක් ටිකක් විස්තරාත්මකව අරගත්තොත් හරි කාලයක් ගත කරන්නේ නැතුව අපි විස්තරාත්මක විදිහට අරගත්තොත් දාල වශයෙන් පෘථිවිය අපි ගත්තොත් මෙන්න මේ වගේ අපි දාල වශයෙන් ගත්තොත් පෘථිවිය ගෝලාකාරයි කියලා මෙන්න මේ වගේ ස්වභාවයකට මේ තමයි එතකොට අක්ෂයක් තියෙනවා මේක සිරස් අක්ෂය. ඇත්තටම මෙහෙම නෙමෙයි. මේකට අංශක 23මාරක් විතර පොඩක් ආනතව තමයි මේ භ්‍රමණය සිදු වෙන්නේ.
ඇත්තටම. එතකොට එහෙනම් මෙන්න මේ වගේ රටාවක් තමයි මේකේ තියෙන්නේ. හරි? මෙන්න මේ වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. ඔන්න වගේ. එතකොට මේ වගේ තැනක ඉඳලා ඔය කියන චන්ද්‍රිකා මෙන්න මේ වගේ තැනක තියෙනවා නම් එයාට ඇති මෙහෙම ප්‍රවේගයක්. එයාට ඇති අරයක්. මෙතනදලා කක්ෂගත කරලා තියෙන්නේ. ඇත්තටම වෙන්න ඕනේ මේ කක්ෂගත කරනවා කියලා කියන්නේ හරියටම අපි ලංකාවේ නම් ලංකාවට උඩින් අපේ චන්ද්‍රිකාව කක්ෂගත කරගත්ත දාට හරියටම පැය 24ක් ගියාට පස්සේ ආයි හරියටම අපේ ලංකාවට ගෙනියන්න ඉන්න ඕනේ. අන්න නිවැරදි කක්ෂගත කරලා. එහෙනම් මෙහෙම කක්ෂගත කළාට පස්සේ අපි නිවැරදි ප්‍රවේගයේ දීලා කක්ෂගත කළාට පස්සේ හරියට මෙතන ඉන්නවා. හැබැයි ඊට වඩා වැඩි ශක්තියක් දීලා කක්ෂගත කළොත් එයා ඊට එහාට යනවා. එතකොට එයාගේ ස්වરૂපය බහුබලයක ආකාරය ගන්නවා. දැන් එහෙනම් මෙන්න මේ කක්ෂයට ආවට පස්සේ මෙයා ඇත්තටම ගැළපෙන විදිහට ගාන්ට ක්‍රමානුකූලව භ්‍රමණ චලිතයක යෙදෙනවා. එතකොට බලන්න එහෙමනම් මීට වඩා අඩු ශක්තියක් දුන්නොත් මීට කලින් මෙයා කක්ෂගත නොවි තියෙන්නත් පුළුවන්. ශක්තිය ගොඩක් අඩු වුණොත් පහළට වැටෙන්නත් පුළුවන්. දැන් මෙන්න මේ විදිහට අපි මෙවැනි චන්ද්‍රිකාවක් භූස්ථාවර චන්ද්‍රිකාවක් බවට පත් කරගෙන අපි එක කක්ෂගත කරගත්තොත් මෙයා මත හට ගන්නවා කලින් වගේම කේන්ද්‍ර අභිසාරී බලයක්. අන්නේ කේන්ද්‍ර අභිසාරී බලය පුතේ G වරක් M වරක් M යට R වර්ගයේ ආකාරය ගන්නවා. මේ තමයි හට ගන්නා වූ කේන්ද්‍ර අභිසාරී බලය. මෙන්න මේ කේන්ද්‍ර අභිසාරී බලය කලින් වගේම මේ ගුරුත්වාකර්ෂණ බලය කලින් වගේම කේන්ද්‍ර අභිසාරී බලයට සමාන වෙනවා. ඒ කියන්නේ mr ඔමේගා වර්ගය. මේක තමයි කේන්ද්‍ර අභිසාරී බලය, මේ තමයි ගුරුත්වාකර්ෂණ බලය. ඒ කියන්නේ කේන්ද්‍ර අභිසාරී බලය ගුරුත්වාකර්ෂණ බලයට සමාන වෙනවා. එහෙම සමාන කරගත්තාම කලින් වගේම මේ m පටාස් අපිට මේක පුරුදුයි. එහෙනම් පුතේ g m යට r වර්ගය සමානයි r වරක් ඔමේගා වර්ගය. ඔමේගා කියන්නේ කලින් වගේම 2යි බෙදීම t වල වර්ගය. ඒ කියන්නේ 4යි වර්ගය බෙදීම t වල වර්ගය. ඔන්න අපිට ආවා මේ හරහා සමීකරණය ගැලපෙන පරිදි. අපිට දැන් එහෙනම් මේ චන්ද්‍රිකාගෙන් අපිට පුළුවන් එක්කෝ ආරුක්ත කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙයාගේ ගැලපෙන පරිදි t යුක්ත කරගන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙවැනි චන්ද්‍රිකාවක් අපි ආරුක්ත කරගෙන කොච්චර දුරකින්ද එයා කක්ෂගත කරන්න ඕනි කියලා හොයන්න. එහෙනම් අපි ආරුක්ත කරමු. එහෙනම් r ඝණය සමානයි අපිට එනවා gm වරක් r ඝණයෙන් හෙට ගියා. එතකොට මෙතන gm වර්ගයේ තියෙනවා t වර්ගයේ තියෙනවා බෙදීම 4යි වර්ගය. බලන්න හරිද කියලා පුතේ. මම හිතෙන් කළේ r වර්ගයේ මෙහෙට ගියාම දකුණු පැත්තේ තියෙන්නේ. මම වම් පැත්තේ ලිව්වා. x සමාන y කිව්වත් එකයි y සමාන x කිව්වත් එකයි. මේවත් පොඩ්ඩ බැරිනේ බෑ වර්ධිනවා. මේ කතා කරලා මටත් එහෙම වෙන්න පුළුවන් හදිසියෙදි. r ඝණය උක්ත කළා මේ පැත්තේ gm උඩ ඉන්නවනේ t වර්ගයත් උඩට යනවා 4යි වර්ගය යට ගියා. කිසි ගැටලුවක් නැහැ. හරි. එහෙනම් අපි දැන් දන්නවා මේ දුර හොයන්න. මම කියලා දෙන්නම්. ඔන්න බලන්න පුතේ මේක හරි සරලයි. g කියන එක දන්නවා. නැත්තම් ඔයාලට පුළුවන් මෙතන gm කියන්නේ tr වර්ගය දාන්න කියලා. කිසි ගැටලුවක් නැහැ. ඒක ලියලා ඕනද? මම මෙතන මකලා දැම්මම කමක් නැද්ද එක්කෝ? ගැටලුවක් නෙමෙයි. හරි කමන්නේ. ඔන්න gr වර්ගය. හරි. නැත්තම් පෘථිවි ස්කන්ධය හොයාගත්ත ඒක දාන්නත් පුළුවන්. හරි. ඒක ගැටලුවක් නම් ඔයාලට පුළුවන් gr වර්ගයේ වරක් t වර්ගය බෙදීම 4යි වර්ගය. 4යි වර්ගය. දැන් අගයන් ආදේශ කරමු. අගයන් ආදේශ කරපුවාම g කියන්නේ 9.8යි. r කියන්නේ 6.4 වැඩි කිරීම 10/6යි. ඒකේ වර්ගය. බෙදීම 4. වර්ගය. ඒ කියන්නේ 22 වර්ගය. උඩට යනවා 7 වර්ගය. තව ඉන්නවා t වර්ගය. t කියන්නේ පැය 24ක්. එහෙනම් ඔයාලට සිද්ධ වෙනවා 24 පැය වැඩි කරන්න
කීයෙන්ද 3600න්. ඔයා තප්පරක් කරගෙන වර්ග කරා. ඔන්න පොඩ්ඩක් දිගයි. මෙන්න මේ අගේ සුළු කරලා ගත්තාම එන්නේ අරක 3න් එකේ බලය. පැහැදිලි? එහෙනම් මේක සුළු කරලා ගත්තාම මම උත්තරේ කෙලින්ම දෙන්නම්. මම මේ චුට්ට දැන් මහන්නම්. මම මේ පැත්තට ගන්නම් යාව. එහෙනම් ඔයාලට එනවා ඔක සුළු කළාට පස්සේ කමක් නැද්ද? ආසන්නෙන් ලියන්න ඕනද? නැහැ කමන්නේ. එහෙනම් ඔන්න r සමානයි කෙලින්ම එන ඔයාට මේ ඉන්නේ ඔයාට කෙලින්ම චන්ද්‍රිකාවක් කක්ෂගත කරනකොට එයාට තියෙන දුර කොච්චරද කියන එක. එහෙනම් ඔයාට එනවා r සමානයි අන්න අර කොටසේ 3න් එකේ බලය. ඉතින් ඔයාට කෙලින්ම මෙතනින් අපිට ලබා ගන්න පුළුවන් r වල වටිනාකම. කොච්චර දුරකින් කක්ෂගත කළොත්ද මේ චන්ද්‍රිකාවක් භූස්ථාවර චන්ද්‍රිකාවක් වඩපත් වෙන්නේ. මෙන්න මේ අගේ එනවා 42000ක් කියලා. හැබැයි මේකෙ ඉන්නේ කිලෝමීටර වලින්. මේකෙන්නේ කිලෝමීටර වලින්. මේ සුළු කරන්න එපා. දල අදහසක් දෙන්නේ. දැන් මේ අගේ එනවා 42000ක් කියලා. දැන් බලන්න හරිද කියලා. ආසන්න වශයෙන් කිලෝමීටර 3600යි 4200ක්. කිලෝමීටර 4200ක්. කිලෝමීටර 4200ක් කියලා එනවා. මේ සුළු කරලා ගත්තා නෙමෙයි මතකින් කියන්නේ. මේක කිලෝමීටර 4200ක්. කමක් නෑ අපි අගේ අවුලක් තියෙනවා පස්සේ මිට හදාගමු. කිලෝමීටර 4200 කියලා හිතන්නකෝ. මෙන්න මෙහෙමයි පුතේ. මෙන්න පෘථුවිය මට කියලා දෙන්න ඕන එක නෙමෙයි. අගයන් ගැන හිතන්න එපා ඉච්චර. ඒක කටපාඩම් කරන්න අවශ්‍ය නෑ. එතකොට මේක දැන් චන්ද්‍රිකා ඉන්නේ මෙතනනේ. චන්ද්‍රිකා ඉන්නේ එතන. පෘථුවිය ආරය කොච්චරද? පෘථුවියේ ආරය 6400යි. 6400යි. මේක 6400ක් වෙනවා නම් මේක 42000ක් වෙන්න ඕනේ තමයි. මොකද 6400 නම් මෙතනම ගිය පෘථිවි ආරය කිලෝමීටර 6400ක් වෙනවා නම් මේක 4200ක් වෙන්න බෑනේ. එන එක 42000ක් වෙන්න ඕනේ. හරි. ඒක ගැටලුවක් කරගන්න එපා. දැන් එතකොට මෙන්න මේ තමයි පෘථිවියේ පෘෂ්ඨයේ ඉඳලා චන්ද්‍රයා අපේ චන්ද්‍රිකාවට තියෙන උස h. එතකොට මෙන්න මේ ටික තමයි අපිට ආවේ 42000ක් කියලා. දැන් 42000 ඔක 400ක් විතර වෙන දල වශයෙන්. ඇත්තම අගේ 42400ක් වෙනවා. මට මතකෙමයි 42400ක්. මේ මතක තියාගන්න අවශ්‍ය නැහැ. 42400ක් වෙනවා. මේක 6400ක් වෙනවා. අන්න ඒ නිසා මෙන්න මේ උස මේ අගේ අපිට එනවා. මේකෙන් මේක අඩු කරපුවාම 2400 ගියා. ඒකෙන් 800 ගියාම 36000ක් වෙනවා. කිලෝමීටර. මේ අපිට එන්නේ පෘථිවි පෘෂ්ඨයේ ඉඳලා චන්ද්‍රිකාවට තියෙන දුර. ඔන්න කිලෝමීටර 36000ක් දුරින් මේ චන්ද්‍රිකාව කක්ෂගත කළොත් ඒ වගේම එයාට ගැළපෙන ප්‍රවේගය දුන්නොත් එයා අනිවාර්යෙන් අපිට ගැළපෙන චන්ද්‍රිකාවක් වඩපත් වෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේ චන්ද්‍රිකා අපිට ගැළපෙයිද නැද්ද කියන එකයි. ඒක තමයි ප්‍රශ්නේ මේ දවස්වල. හරි. එතකොට අපි කොහොම හරි මේ චන්ද්‍රිකාව අපිට ගැළපෙන චන්ද්‍රිකාවක් බවට පත් කරගමු. එහෙම පත් කරගන්න නම් මේක හරියට කක්ෂගත කරගන්න වෙනවා. එහෙනම් මේ කක්ෂගත කර ගැනීමේදී අපි සලකන්න ඕනේ එයාගේ විශේෂ දේවල් ටිකක් තියෙනවා. එකක් තමයි මොකද්ද? අනිවාර්යෙන් ආවර්ත කාලය පැය 24ක් වෙන්න ඕනේ. පැය 24ක් වෙන්න ඕනේ. එහෙම කක්ෂගත කරනකොට එයාට තියෙන දුර පෘථිවි කේන්ද්‍රයේ සිට සැලකුවොත් ඒ දුර කිලෝමීටර් 42400ක් විතර වෙන්න ඕනේ. මේ දලාගේ අදහසක් 42400ක් පමණ වෙන්න ඕනේ. මේ විතරක් නෙමෙයි. එහෙනම් මේ විදිහට කක්ෂගත කරන මේ චන්ද්‍රිකාවට ප්‍රවේගිකුත් තියෙනවා. අපි තමයි ඒක හොයන්නත් පුළුවන්. ඒ අගේ ලබා ගන්නත් පුළුවන්. ඒ සඳහා ඔයාට ආසනම් ඒකට දාන්න v සමානයි r ඔමේගා. එහෙම දාපුවාම r වරක් ඔමේගා කියලා කියන්නේ 2π බෙදීම t. මෙන්න මේ අගේ ආදේශ කරපුවාම අන්න අපිට එනවා මෙන්න මේ චන්ද්‍රිකාව මෙන්න මේ විදිහට පවත්වා ගන්න කොච්චර ප්‍රවේගයක් දෙන්න ඕනේද කියලා. අන්නේ ප්‍රවේගයේ අගය අපිට හොයලා ගන්න පුළුවන්. ඔබ මේක ආදේශ කරලා අරගන්න සුළු කරලා මම දල අදහස කියන්නම්. මේක දල වශයෙන් තප්පරයක කිලෝමීටර
3.1ක් පමණ වෙනවා. පොඩි පොඩි අගයන් වල වෙනස්කම් ඇති වෙයි. ඒක එච්චර හිතන්න එපා. එතකොට මේ අගය තත්පරයට කිලෝමීටර 3.1ක් පමණ වෙනවා. එහෙනම් අපි ගොඩක් දේවල් දැනගත්තා චන්ද්‍රිකා ගැන. මේ අපේ චන්ද්‍රිකාගේ ස්වභාවය අපි ආයි බලමු. අපේ චන්ද්‍රිකා කොහොමද වෙන්න ඕනේ? මේ චන්ද්‍රිකාව අපි අනාගතයේ කක්ෂගත කරන්න ඉන්න චන්ද්‍රිකා ගැන මම මේ කියන්නේ. අනාගත අපේ චන්ද්‍රිකා. අනාගත අපේ චන්ද්‍රිකාගේ ආවර්ත කාලය පැය 24ක් වෙන්න ඕනේ. අනාගත අපේ චන්ද්‍රිකා කිලෝමීටර 40400ක් දුරින් ඉන්න ඕනේ. අනාගත අපේ චන්ද්‍රිකාගේ ප්‍රවේගය තත්පරයට කිලෝමීටර 3.1ක් වෙන්න ඕනේ. මෙන්න මේ විදිහට පවත්වා ගත්තාම මේක භූස්ථාවර චන්ද්‍රිකාවක් බවට පත් වෙනවා. පැහැදිලි? හරි සරලයි. දැන් අපි එනවා පුතේ. දැන් අපි එනවා මේකේ ලස්සන තැනකට. ඇත්තටම මෙවැනි චන්ද්‍රිකාවක්, මෙවැනි භූස්ථාවර චන්ද්‍රිකාවක් අපි කක්ෂගත කරනකොට එහෙම කක්ෂගත කරන්න අවශ්‍ය කරන ශක්තිය අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. ඇත්තටම භූස්ථාවර චන්ද්‍රිකාවක් කක්ෂගත කිරීම සඳහා කොච්චර ශක්ති ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද කියලා ප්‍රකාශ කරන්නත් පුළුවන්. ඒ සඳහා අපි ඉස්සෙල්ලාම යම්කෝ ශක්ති සමීකරණ වලට. එහෙමනම් අපේ අලුත් මාතෘකාව ලියන්නේ නම් ශක්ති සමීකරණය දැනීම. ශක්ති සමීකරණය දැනීම. මෙන්න මෙහෙම හිතන්නකො. අපි ශක්ති සමීකරණය හදන්නේ. පුතේ දැන් අපි හිතමු මෙවැනි චන්ද්‍රිකාවක් කක්ෂගත කරනකොට එයාට තියෙනවා කේන්ද්‍ර අභිසාරී බලයක්. මොකද්ද තියෙන්නේ? කේන්ද්‍ර අභිසාරී බලයක් තියෙනවා. ඒක කොච්චරද? ඒක mv වර්ගයට r. mv වර්ගයට r. මෙන්න මේ කේන්ද්‍ර අභිසාරී බලය සමාන වෙනවා කාටද? g වරක් m වරක් m යට r වර්ගයට. දැන් හරි. m කපන්න එපා. මම පොඩි වැඩක් කරන්න හදන්නේ. දැන් එතකොට එහෙනම් mv වර්ගය සමානයි r ඔන්නම් කපා ගමු g m වරක් m යට r ට මම මෙහෙම වැඩක් කරනවා. මේකේ මම අතින් මෙතෙන්ට භාගෙ දානවා. දැන් ඔයා ගෝලි වැඩ කරනවා මොකද්ද මම මේ කරන්න කියලා. පුතේ ඇයි මම භාගෙ දැම්මේ? මට පුරුදුයි. මේ කවුද? භාගයක් mv වර්ගය. අතින් මේ පැත්තට දැම්මොත් යමක් ඒක මේ පැත්තට දාන්න ඕනේ. එහෙනම් මේ මට ලැබුණේ අපි යවපු චන්ද්‍රිකාගේ චාලක ශක්තිය. මේ මොන ශක්තියද පුතේ? චාලක ශක්තිය. එහෙනම් මෙන්න ලැබෙනවා චාලක ශක්තිය GMM යට 2R. ඔන්න අදින් පස්සේ මම ආයි නැවත මේක බෝඩ් එකේ මිලෝදයක් නැත චාලක ශක්තිය GMM යට 2R කියලා දැම්මොත් මට බනින්න එපා. පැහැදිලි? හරි. එහෙනම් දැන් මට උතනින් නතර වෙන්න බෑ. මට ඕනේ මෙයාගේ විභව ශක්තිය. ඒක නම් දන්නවා. ඒක ඍණ g m වරක් m යට r. ඔන්න අපේ චන්ද්‍රිකාගේ විභව ශක්තිය. අන්න අපේ චන්ද්‍රිකාගේ චාලක ශක්තිය පුතේ. අපි හොයමු මොකද්ද? අපේ චන්ද්‍රිකාගේ මුළු ශක්තිය E. මුළු ශක්තිය කියලා කියන්නේ අපේ චන්ද්‍රිකාගේ චාලක ශක්තිය. ධන විභව ශක්තිය. ඔය තියෙන්නේ චාලක ශක්තිය කියලා කියන්නේ භාගයක් mv වර්ගය. විභව ශක්තිය කියලා කියන්නේ ඍණ g m වරක් m යට r. දැන් හරි. හැබැයි අපේ චන්ද්‍රිකාගේ චාලක ශක්තිය හොයාගත්තා මෙන්න මෙතන GMM යට 2R කියලා. GMM යට 2R. ඔන්න පුතේ GMM බෙදීම 2R ඍණ GMM බෙදීම R. මුන් දෙන්නා සුළු කරපුවාම මට එනවා පොදු හරය 2R මහා එක් මෙතනිකා ධන මේක ඍණ. යට කෑල්ල දෙකෙන් බෙදිලා මහා එකා ඍණ පොඩි එකා ධන ගන්නේ මහා එකාගේ ලකුණ 2R පොදුයි. මෙතන ඍණ 2යි මෙතන ධන 1යි. උත්තරේ ඍණයි. ඒ නිසා උත්තරේ ඍණ GMM යට 2R. මේ මට ලැබෙන්නේ
මුළු ශක්තිය ඔය මට ලැබුණේ මුළු ශක්තිය. මේක ලස්සන දෙයක් නිසා මම උඩටම ගන්නම්. මුළු ශක්තිය E සමානයි ඍණ G M M බෙදීම 2ක් R. මුළු ශක්තිය ඍණ පුතේ. මුළු ශක්තිය ඍණ එකේ වටිනාකම මොකක්ද? මුළු ශක්තිය ඍණ කියලා කියන්නේ අපිට කාර්ය කරන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ ශේෂ්ඨය විසින් කාර්ය කර ගන්නවා. කිසි ගැටලුවක් නැහැ. අපිට වදයක් නැහැ හින්දා. අන්න මෙන්න මේව වෙච්ච දාට ඔය චන්ද්‍රිකාගෙන් අපිට තියෙන වදය සම්පූර්ණයෙන් අඩු වෙනවා. එහෙනම් ඔබ කළ යුත්තේ මොකද්ද? අපේ චන්ද්‍රිකාව නිවැරදි පරිදි කිසියම් හෝ දිනක හරියට කක්ෂගත කරන්න ප්‍රශ්න ගොඩකට උත්තරේ එතනින් ලැබෙනවා. එහෙනම් දැන් ඔබට පැහැදිලි ඇති චන්ද්‍රිකාවක් අපි කක්ෂගත කරන්නේ කොහොමද ආදි වශයෙන්. මෙන්න අපිට ආවා එනම් මුළු ශක්තිය. දැන් අපි බලමු මෙවැනි චන්ද්‍රිකාවක් කක්ෂගත කරන්න. මෙවැනි චන්ද්‍රිකාවක් කක්ෂගත කිරීම සඳහා අවශ්‍ය වන මුළු ශක්තිය. අන්න හොඳ තැනකට ආවා. ඔන්න මම මේක ඔක්කොම ටික. මෙන්න මෙවැනි චන්ද්‍රිකාවක් ලියන්න පුතේ. චන්ද්‍රිකාවක් කක්ෂගත කිරීම සඳහා අවශ්‍ය වන ශක්තිය. චන්ද්‍රිකාවක් කක්ෂගත කිරීම සඳහා අවශ්‍ය වන ශක්තිය. ලියාගෙන ගියා. ඕගොල්ලෝ දිහා බලන්නවත් හම්බුන්නේ නැහැ මට. ඒ නිසා මම මෙහෙම දෙයක් කියනවා පොඩි විරාමයකට වගේ. මොකද්ද? මේ කොටස හරියට තේරුම් ගන්න නම් අනිවාර්යෙන් ඔබ පළවෙනි කොටස් සහ දෙවෙනි කොටස් අනිවාර්යෙන් ආරම්භිය යුතුයි, බැලිය යුතුයි. අලුත් දරුවෝ මේ වීඩියෝ එක බලනවා නම් එයයි කරුණා කරලා මීට කලින් වීඩියෝ ක්ලිප් දෙකක් තියෙනවා. ඒ දෙකම නරඹන්න. හරි කමක් නැහැ. ඔන්න විවේකී ඉවරයි. දැන් අපි එනවා එහෙනම් අවශ්‍ය කරන මුළු ශක්තිය. අපි හිතමු පුතේ ඒක W කියලා. මේ මුළු ශක්තිය කියලා කියන්නේ චන්ද්‍රිකාව කක්ෂගත කරනවා. චන්ද්‍රිකාව කක්ෂගත කරනකොට එහෙනම් විභව ශක්ති වෙනස. ධන විභව ශක්ති වෙනස. ධන චාලක ශක්තිය. අකුරු පැහැදිලිව තේරුම් ගන්න. විභව ශක්ති වෙනස ධන චාලක ශක්තිය. සිංහල හරියට බෑනේ එකනි පුතේ පිසිස්සු ගන්නන්නේ. හරි. ඒ නිසා ඉගෙන හිතන්න එපා. හරි. දැන් එතකොට බලන්න සිංහල මේක පට්ට අමාරු විෂයක්. ගොඩාක් විතර භෞතික විද්‍යාව ලේසි. ඒකයි මම භෞතික විද්‍යාව තෝරගත්තේ. නෑ ඔබට මේක ලේසි විෂය බවටපත් වේවි. කිසි දෙයක් හිතන්න එපා. මේක පට්ට ලේසි ඔයාගේ වචනෙන් කියනවා නම් විභව ශක්ති වෙනස. ඔන්න පුතේ ඇරියා චන්ද්‍රිකා කොහාටද? උඩට. මේ හිතන්නකෝ මේක ලියන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් බලමු ඔයගලන්ට මම මෙහෙම කියලා දෙන්නම්. ඔන්න අපි චන්ද්‍රිකාව යවනවා කොහාටද? උඩට. චන්ද්‍රිකාව උඩට ඇරපුවාම එතනදී ශක්තිය GMM යට R. සිම්පල් R. හිතන්නකෝ එහෙම. මෙන්න පොළවේ ඉඳලා මම චන්ද්‍රිකාව ගුවන්ගත කරනවා. එහෙනම් මේ කක්ෂය දක්වා චන්ද්‍රිකා යනවා. චන්ද්‍රිකා මෙහෙම යවනකොට උඩට ගියාට පස්සේ එයාට දුර සිම්පල් R. මෙයාගේ කැපිටල් R. චන්ද්‍රිකා මෙහෙම ගියාට පස්සේ කක්ෂගත කළාට පස්සේ අපිට ඕනේ තැනට එයාගේ ශක්තිය ඍණ G M යට R. චන්ද්‍රිකාගේ ස්කන්ධය M. පෘථිවි ස්කන්ධය කැපිටල් M. ඇරියා චන්ද්‍රිකා උඩ. දැන් එතකොට ඍණ G M යට R. විභව ශක්ති වෙනසනේ පුතේ. එහෙනම් අඩු කිරීම. විභව ශක්තිය කොහොමදත් ඍණයි. අඩු කිරීම මෙතනදී ශක්තිය ආයි ඍණයි. G M යට කැපිටල් R. ඍණ නිසා මන් දානවා වරහණක්. හරි. දැන් ඉතින් ඇඳපු එක ආසාවෙන් මකන් වෙනවා. ප්‍රශ්නයක් කරගන්න එපා. ඕනේ නැහැ ධන චාලක ශක්තිය. ඒ කියන්නේ භාගයක් MV වර්ගය. පුතේ ඍණයි ධන. ඌව ගන්නවා මෙතනට. G M වරක් M යට R. ඍණ G M වරක්
m යට simple r මම දැන් චුට්ටක් ඉස්සෙල්ලා කිව්වා මෙන්න මෙයාව මෙන්න මෙතන තියාගෙන මැද ඉර දෙපාර තුන් පාර එහාට මෙහාට ඇඳලා මං මකමකා එහාට මෙහාට කර කියලා දුන්නා මොකද්ද කියලා දුන්නේ මේක වෙනුවට මම දානවා මට ආයි දොස් කියන්න එපා කවුද GM M යට 2R පැහැදිලිද ආයි මෙතන පොදු වරේ ගන්න ගත්තාම ඔයාට එනවා GM M යට R ඍණ පොදු හරය 2R GM M යට දැන් හරිනේ පුතේ ඒ වගේම ඔයා දන්නවා GM කියන්නේ කවුද ඔයාගේ කම්පැනි තාත්තගේ කම්පැනි GM නෙමෙයි මේ GM කියන්නේ GR වර්ගය මට තක්ගාසුළු කරලා ගන්නත් පුළුවන් එහෙම පවුනේ තින්නේද GR වර්ගය M යට R ඍණ GR වර්ගය simple M යට 2R යටට ගත්තාම නිකන් කැතයි වගේ නේද ඒ නිසා මම මෙතනම සුළු කරලා දාන්නම් මේකව එක R එකක් පටාස් GM ගත්තා එළියට ඔන්න GM මෙන්න GM ගත්තා එළියට simple GM මෙතන ඉතුරු වෙන්නේ R විතරයි ඍණ මෙතන R වර්ගයට 2R අන්න පුතේ එනවා R වර්ගයට 2R හරිනේ ඒවලයි මේක තමයි අපේ චන්ද්‍රිකාව කක්ෂගත කරන්න අපිට අවශ්‍ය වෙන ශක්තිය දැන් හරි දැන් ඉතින් මෙතනින් අපිට නතර වෙන්න බෑ මං මෙතනින් නතර නොවේ ඔයගොල්ලෝ බලාගන්න කංගොන්නම් ප්‍රශ්නයක් නෑ මං කපාටනවා කන්නේ නැතුව ඉන්නම් නැත්නම් ඔයගොල්ලෝ නැවත ආපස්සට ගිහින් බලන්න එපා නේද මම හදන්නේ මේ චන්ද්‍රිකාගේ වියෝග ප්‍රවේගය හොයන්න හරි අපේ චන්ද්‍රිකා කවදා වියෝග වේද දන්නේ නැහැ කොහොමවත් කමක් නැහැ එයාට අපි වියෝග ප්‍රවේගය හොයන්න හදන්නේ මෙන්න අපි කක්ෂගත කරනවා අපේ චන්ද්‍රිකාව මෙන්න පුතේ චන්ද්‍රිකාව හැඩයිනේ ඔය ඉන්නේ දුම් දාගෙන යන්න හදන්නේ චන්ද්‍රිකා යනවා කක් මෙහුඩට ඔන්න කක්ෂගත වුණා චන්ද්‍රිකාව මේ චන්ද්‍රිකා කක්ෂගත වුණා දැන් මෙහෙම කක්ෂගත වෙනකොට මෙයා M මෙයාගේ ස්කන්ධය M මෙහෙම කක්ෂගත වෙනකොට මට ඕනේ ඔහේ යන්නද නැත්නම් ලාවට ගාන්ට යවා ගන්නද මම මේක මෙහෙම කියලා දෙන්නම් ඔයාගේ වහලේ උඩ ගෙදර වහලේ උඩ ඉන්න බාස්ුන් නැහැ කෙනෙක් දැන් බාස්ුන් නැහැ ඉල්ලනවා වගේ ගඩොල් කැටයක් දැන් ඔයා බෙමේ ඉඳලා වීසි කරුණා ගඩොල් කැටේ උඩට ක්‍රම ගොඩක් තියෙනවා ඔන්න බම්බුවක් කියලා අරලා ගන්න ගඩොල් කැටේ ඌගේ මූණත් එක්ක කුඩුලා ඉන්නේ උඩට ගහනවා දැන් බාස්ුන් නැහැ උඩ ගිහිල්ලා එන ගඩොල් කැටේ උනේ අල්ලන්නේ එක ක්‍රමයක් ඕක දැන් කාගේද ශක්තිය වැය වුනේ ඔයාගේ ඔයාගේ ශක්තිය වැය වුණා අනවශ්‍ය ශක්තිය වැය වීම දැන් ඔයා එහෙම නැත්නම් ගඩොල් කැටේ හිටමංග බාසට කියලා යවන පොඩ්ඩක් ගන්න දැන් බාස මෙහෙක් කියලා අල්ලන්න ඕනේ ඌ වහලෙන් වැටලා කොන්ද ගැටෙන්නත් පුළුවන් හරිම ක්‍රමය මොකක්ද ගාන්ටුගේ අතට යවා ගන්න පුළුවන් නම් ගාන්ට නිකන් බබා වගේ අතට නටක් කරලා ගන්නවා හොඳම ක්‍රමය මේක අන්න කක්ෂගත වීම වැඩි ශක්තියකින් ඔයා ප්‍රොජෙක්ට් කරලා ප්‍රක්ෂේපණය කරලා වැඩි ප්‍රවේගයකින් එහෙනම් අවශ්‍ය තරමට පසු කරන් උඩට යන්න අඩු ප්‍රවේගයෙන් කක්ෂගත කළොත් ඊට කලින් බාස්තුම් හැට අල්ලගන්න බැරි වුණොත් බැරි වෙලාවකට අහක බැලුවොත් ඔයාගේ ඔළුව උඩට වැටෙනවා එයා ගාන්ට ඇවිත් මෙතෙන්ට එනවා එහෙනම් මෙන්න මෙතෙන්ට එනකොට මේ අතට එනකොට මම මෙහෙම කියන්නම් මේක වන්න පුතේ මෙහෙම අතට එනවත් එක්කම මේම අතට එනවා ප්‍රවේගයක් අවශ්‍ය නැහැ මේම අතට එනවා ප්‍රවේගයක් නැහැ යාන්තම් අතට එනකොට මුගේ චාලක ශක්තිය කීයද 0යි එහෙනම් මෙතෙන්ට එනවත් එක්කම පුතේ චාලක ශක්තිය භාගයක් m වරක් බිඳුව ඒ කියන්නේ 0යි දැන් හරිනේ හරි දැන් මට කියන්න චන්ද්‍රිකා මෙතෙන්ට එනකොට ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය W සමානයි
ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය ඒ කියන්නේ ඍණ g m වරක් m යට r. දැන් මෝ ඉන්නේ පෘථිවියට සාපේක්ෂව කොච්චරක් දුරින්ද? අපරිමිත. කොච්චරක් දුරින්ද? අනන්තයක් දුරින්. එකයට අනන්තය බිඳුවයි. එහෙනම් විභව ශක්තිය බිඳුවයි. එහෙනම් මේ චන්ද්‍රිකාව කක්ෂගත කරනකොට කක්ෂයේදී ශක්තිය බිඳුවයි. මේ බයිලා මුකුත් නැතුව ඔයා හිතාගත්තා නම් කක්ෂයේදී මුළු ශක්තිය බිඳුවයි කියලා ගාන හදන ක්‍රමේ නිකම්ම අතේ. හරි පුතේ. එහෙනම් පෘථිවි පෘෂ්ඨයේදී හැබැයි මෙයාට චාලක ශක්තියක් තියෙනවා. පෘථිවි පෘෂ්ඨයේදී මෙයාට විභව ශක්තියකුත් තියෙනවා. අපි හොයාගත්තා චාලක ශක්තියක් බිඳුවයි, විභව ශක්තියක් බිඳුවයි, කක්ෂයේදී මුළු ශක්තිය බිඳුවයි. ඒ නිසා අපිට එනවා මෙන්න මේම සමීකරණය. දැන් ඔයාට පුළුවන් පුතේ භාගයක් m වර්ගය සමාන කරන්න gm වරක් m යට r. දැන් පැහැදිලි? m ට m පටාස්. එහෙනම් ඔයාට එනවා v සමානයි 2g m බෙදීම r වල වර්ගමූලය. දැන් තේනවනේ මේ කැපිටල් G පැහැදිලිනේ. අපේ ගෙදර නෝනක් කිව්වා මේක උගේ මොකාටවත් තේරුම් ගන්න බෑ කියලා. එන්න මං ඉන්න පොඩ්ඩක් මෙන්න මෙහෙම දාන්නම් gm. gm යට r. දැන් හරිනේ. ඊළඟට පුතේ අපි ඉගෙන ගත්තා gm සමානයි gr වර්ගය. g ලියනකොට ඕන මතක් වෙනවා. දැන් හරි. දැන් බලන්නකො එහෙනම් v සමානයි 2ක් gr වර්ගය බෙදීම r වල වර්ගමූලය. r පටාස් ඉංග්‍රීසි හොඩියේ ලස්සන මකුරු පුතේ. එහෙනම් v සමානයි 2ක් gr වල වර්ගමූලය. ඔන්න ඔයාට ලැබෙනවා වියෝග ප්‍රවේගය. මේක තමයි පුතේ චන්ද්‍රිකාව කක්ෂගත කිරීම සඳහා පෘථිවි පෘෂ්ඨයේදී ලබා දිය යුතු අවම ප්‍රවේගය. ඔන්න අපි ඒක ලබා ගත්තා. අපිට පුළුවන් ඕක හොයන්න. ඇයි අපි අගයන් ගැන කියා තමයි මේ ගමන ආවේ. එහෙනම් 2යි g කියන්නේ 9.8යි r කියන්නේ 6.4 වැඩි කිරීම 10.6යි මේකේ වර්ගමූලය. ඔන්න පුතේ ඔයාට ලැබෙනවා වියෝග ප්‍රවේගය. මෙන්න මේ අගය තප්පරයට කිලෝමීටර 11ක් පමණ වෙනවා. මෙතන ලස්සන කතන්දරයක් තියෙනවා. මම කියලා දෙන්නම් මේක හරහා අපි කොච්චර වාසනාවන්තද කියලා. ඇයි මම එහෙම කියන්නේ? පුතේ වියෝග ප්‍රවේගයේ තත්පරයට කිලෝමීටර 11ක් පමණ වෙනවා. විශේෂයටම අදාළ නැති වුණත් කමන්නේ. මම දැක්ක ප්‍රශ්න විශේෂයට අදාළ කරලා තියෙනවා සමහරක් තැන්වල මේ දැනුණා හැබැයි. මෙන්න මෙහෙමයි. මේ අගය මෙන්න මෙහෙම දෙයක් වෙනවා. පුතේ අපි ජීවත් වෙන සාමාන්‍ය පරිසරයේ වායුගෝලයේ ප්‍රවේගය තප්පරයට කිලෝමීටර 0.5ක් විතර වෙනවා. මෙන්න මේක අපේ වාසනාව. ඇයි වාසනාව? ඒ නිසා අපි ජීවත් වෙන මේ වායුගෝලයේ වාතයට අපෙන් මිදිලා කක්ෂගත වෙන්න බෑ. ඒ නිසා අපි ජීවත් වෙන පෘථිවි පෘෂ්ඨයේ මේ වාතය රැඳිලා පවතිනවා. හැබැයි ඔබ චන්ද්‍රය ළඟට ගියොත් ඔබ චන්ද්‍රයා දැන් අභ්‍යවකාශගත වුණොත් චන්ද්‍රය තුළදී එයාගේ ගුරුත්වාකර්ෂණ බලය අඩුයි. ඒ නිසා ඒ වගේම එයාගේ වියෝග ප්‍රවේගය හොඳටම අඩුයි. ඒ නිසා වායුගෝලයට පවතින්න බෑ. ඒ නිසා ඔයාට ගිහිල්ලා පවතින්න බෑ. ඒ නිසා අපි පින්වන්තයි. ඒකයි මම එහෙම කිව්වේ. මෙන්න දැන් අපි චන්ද්‍රිකාවක් කක්ෂගත කර නැත්නම් අභ්‍යවකාශ යානයක් අපි ගුවන්ගත කරලා තියෙන්නේ. මගේ ළමයි අහලා ඇහුවා මෙන්න මෙහෙම පෙළක් ඇහුවා කතාවක් තමයි සර් මේ අභ්‍යවකාශ යානයක් ගුවන්ගත කරපුවාම ඔය ප්‍රශ්නේ ඇහුවා ළමයි වගේ
රැත් එතකොට මේ ගුවන්ගත කරපුවාම ඒකේ ඉන්න අයට මේ බර රහිත බවක් දැනෙනවා. මොකද්ද මේකේ සිද්ධිය කියලා. රයිට් මම ඔක මෙහෙම කියලා දෙන්නම්. පුතේ ඒක කියලා දෙන්න ඉස්සෙල්ලා මෙහෙම කියලා දෙන්නම්කෝ. මොකද්ද? මේසයක් මත වස්තුවක් තිබ්බොත් ඒ වස්තුවේ බර තියෙනවා සිරස්ස පහළට. ඒක mg. අභිලම්බ ප්‍රතික්‍රියාව ඇති වෙනවා r ඉහළට. මේක අභිලම්බ ප්‍රතික්‍රියාව. මේ පද්ධතිය නිසල නම් mg සමානයි r. හරි. හැබැයි පද්ධතිය ත්වරණයෙන් මන්දණයෙන් යනකොට මේවා වෙනස් වෙනවා. උදාහරණයක් වශයෙන් පද්ධතිය පහළට ඒ ත්වරණයෙන් යනවා නම් ඔයා පහළට දැම්මොත් f සමානයි ma ඔයාට එනවා mg ඍණ r සමානයි m වරක් a. අන්න පුතේ r සමානයි mg ඍණ ma. හැබැයි ඒ කියන්නේ උත්තෝලකයක් මත තුලාවක් තියලා තුලාව උඩ ඔයාව නගනවා. අපි හිතමුකෝ ඔයාගේ බර සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් මේ දවස්වල ඇති 90ක් විතර. අලියා වගේ ගිලලා කිලෝග්‍රෑම් 90ක් විතර වෙලා ඇති වගේ බර. දැන් ඔයාගේ උත්තෝලකයේ තියෙන තරාදිය නැග්ගා ඔයාගේ බර කිලෝග්‍රෑම් 90යි. නැත්තම් ඔන්න රවුම් ගානක් 100යි. හරිනේ? මම මේ අපේ ගෙදර කාගේවත් බරේම නෙමෙයි කියන්නේ. හරි? කිලෝග්‍රෑම් 100යි. දැන් ඔන්න කිලෝග්‍රෑම් 100ක් බර ඔයා උත්තෝලකයේ නැගලා පහළට ත්වරණයෙන් ආවොත් පෙන්වන්නේ හිත සතුට නාගයක්. 90ක් විතර පෙන්නනවා මාර හැපි. දැන් පුතේ මේක ත්වරණයෙන් උඩට ගියොත් එහෙම එතකොට r සමාන වෙනවා mg ධන ma ට. කෑව වැඩි. දැන් 110ක් විතර පෙන්නනවා. මට ඕක නෙමෙයි. ගුරුත්වයට මේක වැටුණා. එහෙනම් r සමානයි mg ඍණ mg. අන්න පුතේ r සමානයි බිඳුවක් වෙනවා. ඒ කියන්නේ දැන් ඔයාට මෙහෙම පවතින්න බෑ. එහෙනම් ප්‍රතික්‍රියාවක් නැති තැන එහෙම පැවැත්මක් නැහැ. ඔයා පුටුවක් උඩ ඉඳගෙන ඉන්නවා නම් ඔයාට ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ ප්‍රතික්‍රියාවක් පවතින නිසා. ප්‍රතික්‍රියාව බිඳුවක් වුණොත් ඔයාට එහෙම පවතින්න බෑ. දැන් ඔයාලගේ ප්‍රශ්නෙට මම උත්තරයට යන්නම්. අපි හිතමු මෙන්න ඔය කියන අභ්‍යවකාශ යානය. මේක ඇතුලේ ඉන්නවා පුත්මිනියෙක්. මුගේ බර සිරස්ස තියෙනවා පහළට. ඒක mg dash. අභිලම්බ ප්‍රතික්‍රියාව r. මේ අභ්‍යවකාශ යානයේ ප්‍රවේගය v. දැන් මෙහෙම හිතන්නකෝ. මේ විදිහට g dash කියලා ගත්තේ පුතේ මේ මෙතන ගුරුත්වද ත්වරණය. ඒක g dash. එහෙනම් මම මේකට දැම්මොත් f සමානයි ma. මේ සඳහා මම යෙදුවොත් f සමානයි ma. මට එනවා mg dash ඍණ r සමානයි mv වර්ගයට r. mv වර්ගයට r. අපි හිතමු මේ මම ගත්තේ මුගේ විතරක් ස්කන්ධයනේ. මේ මුළු පද්ධතියේම තියෙන කොටේ ස්කන්ධයක්. එහෙනම් මේ පද්ධතියේම තියෙන ස්කන්ධයක්. ඒ පද්ධතියේම බර m dash g dash. ඔන්නෝක සමාන වෙනවා කේන්ද්‍ර අභිසාරී බලය m dash v වර්ගයට r. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ m dash පටාස්. එහෙනම් පුතේ g dash සමානයි කාටද v වර්ගයට r. ඕක ගහලා ගහනවා මේක ASCII. එහෙනම් m වරක් v වර්ගයට r ඍණ r සමානයි m වරක් v වර්ගයට r. අන්න මුන් දෙන්න පටාස්. r සමානයි බිඳුවයි. r සමානයි බිඳුවක් නම් මෙයාට දැනෙන්නේ නැහැ බර. එතකොට මොකද වෙන්නේ? මෙයා පාව වෙනවා. ඔහොම යනවා. ඒ කියන්නේ මෙයා පවතින්නේ නැහැ. එයාට ශූන්‍ය බරක් දැනෙනවා. දැන් හරිනේ පුතේ. එහෙනම් ඔන්න ඔකනේ ප්‍රශ්නේ බවට පත් වෙලා තිබුණේ. ඉතින් ඒ නිසා මම හිතනවා දැන් අපිට ගැටලුවකින් තොරව ගොඩ නැගෙන්න පුළුවන් කියලා. ඉතින් මේක ඇත්තටම මම අද හිතන් හිටියේ ඔයගොල්ලන්ට මේ පාඩමත් එක්ක කෙලින්ම ඇත්තටම අදහස් කළේ නම් ගණන් කීපෙකුත් හදන්න කියලා. නමුත් ඒකට තියෙන වෙලාව මට දැනෙන විදිහට මාදී ගොඩක් වෙලාව ගත වෙනවා. ඔයගොල්ලෝ මේක බලන්න. මම ඒ නිසා තීරණය කරනවා තව කොටසක් ඔයගලන්ට එකතු කරන්න. ඒ කියන්නේ හතරවෙනි කොටසක්. ඒකේ තනිකරම ගණන් හදන එකයි කරන්නේ. මම තීරණය කළා
දැන් මම 86 නම් පේපර්ස් කරන් යන නිසා පාඩමක් ගත්තාම මේ පාඩමේ අර්ථය මේක යටතේ 2019 ඉඳලා 2019 ගණන් මම කරේ 3ක් තියෙනවා කියලා. ඒකේ තියෙනවා පළවෙනි ගාන දෙවෙනි ගාන ගුරුත්වාකර්ෂණ ශේෂ වලේ. ඒ කියන්නේ 1980 පළවෙනි ගාන. නැත්නම් 82 පළවෙනි ගාන. නැත්නම් 86 අපි ගත්තොත් පළවෙනි ගාන. එහෙම නැත්නම් අපි 2019 පේපර් එකේ දෙවෙනි ගාන ගැන කතා කළේ. ඊට අමතරව 2019 පේපර් එකේ පස්වෙනි ගාන තියෙනවා විභවයෙන්. ඒ වගේම 22 වෙනි ගාන තියෙනවා ගුරුත්වාකර්ෂණ බල ආධාරයෙන්. ලේසි ගණන් 3ක් තියෙනවා ගණන් ඇත්තටම. එතනින් පටන් ගන්න 2018 17 ආදි වශයෙන් මම ගණන් ටික හදලා දෙන්නම්. ඒක උදව් කරන්නම්. ඔයාලව ගණන් හදවන්නම්. හද හැටි කියලා දෙන්නම්. කෙටි ක්‍රමත් එක්ක අපි අවබෝධ කරගෙන එහෙනම් අපි හතරවෙනි කොටසත් එක්ක එකතු වෙමු. ඒ මොනවටද කෙලින්ම ගණන් හදන්න. එහෙනම් ඔබට සුබ රාත්‍රියක්.